අයිබෝන් ඔයාව පිළිගන්නවා ගොඩ කාලයකට පස්සේ අලුත් වීඩියෝ එකකට. අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ විෂුවල් විස්ටා කියලා අපි පටන් ගත්ත අලුත්ම වැඩක් ගැන. ඉතින් මේ විෂුවල් විස්ටා එක හරහා ඔයාට ගන්න පුළුවන් සර්විසස් ගණනාවක් තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට වගේ බිස්නස් එකකට දාගන්න ලෝගෝයක් ඕන නැත්නම් වගේ පර්සනල් ලයිෆ් එකේ WhatsApp Facebook වලට දාගන්න ලෝගෝයක් ඕන නම් ඔයාට අපිට කියලා ලෝගෝයක් හදාගන්න පුළුවන්. ඒත් එක්කම අපි සෝෂල් මීඩියා කිට් කියලා අපේ අලුත් වැඩක් තියෙනවා. අපි ඒකෙන් කරන්නේ අපි ඔයාට ලෝගෝයක් හදලා දුන්නාම ඒ ලෝගෝ එකත් එක්ක ඔයාගේ Facebook එකේ හරි WhatsApp එකේ හරි cover photos වලට එහෙමත් නැත්නම් ඔයාගේ post වලට videos වලට ඔයාගේ දාන්න පොඩි watermark එකක් වගේ පැත්තෙන් පොඩියට දාන්න watermark එකක් වගේ දේවල් background එකක් නැති වගේ logo එකයි background එකක් තියෙන logo එකකුයි වගේ දේවල් අපි ඔයාට හදලා දෙනවා මේක හරහා. ඒකත් ඔයාට අපි හිතාගෙන ඉන්නවා පළවෙනිම orders 3ට ඒ සෝෂල් මීඩියා කිට් එක නිකන් හදලා දෙන්න. ඒ වගේ මෙතනින් එහාට අපි පොඩි charge එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාට මේ කියන services ගණනාවක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ advertisement making, cover designing, photo editing, ඒ වගේම banner and post editing, තව ඔයගොල්ලොන්ට invitation උනත් අපිට කියලා හදාගන්න පුළුවන්. මේ අපේ පළවෙනිම order එක විදියට අපිට හම්බුනේ invitation එකක් හදන්න. ඉන්විටේෂන් එක සම්බන්ධ විස්තර අපි ඒක හදලා ඉවරනාට පස්සේ අපි ඔයගොල්ලන්ට කියන්නම්. ඔයාගේ බිස්නස් එකට හරි YouTube channel එකට හරි ඔයාලට නමක් හිතාගන්න බැරි වුණොත් ඔයාලට පුළුවන් අපි හරහා නමක් වුණත් කිසිම charge එකක් නැතුව ලබා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් අපේ ටීම් එකේ කට්ටියත් එක්ක WhatsApp හරහා chat කරලා ඔයාගේ හිතේ තියෙන විදිහටම ලස්සනටම logo එක ඔයාලට කැමති විදිහටම design කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ওই screen එකේ වටන number එකට chat කරලා අපි ගැන වැඩි විස්තර දැනගන්න. ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන link එකෙන් අපේ Facebook page එකටත් ගිහිල්ලා අපි ගැන තවත් විස්තර දැනගන්න. You guys, this is the end of this video. Then I guess we will meet soon from next video.